සුබ මධ්‍යහනක්. ස්වදම් රූපහණී මධ්‍යහන පුවත් විකාශය සමගින් මම වත්සලා කුලසූරිය. මුලින් මවධානය ප්‍රවති සිරස්තල වෙත. එම්සිසියට අත්සන්න හැ. කැබිනට් මණ්ඩලය තීන්දු කරයි. ජගත් මානව හිමිකම් කොමසාරිස් සහ ඇමති දිනේෂ් අතර හමුව අද. උණුසුමින් ආරක්ෂා වන්න සෞඛ්‍යයෙන් උපදෙස් මාලාවක්. කොරෝනා කොටස් වෙළඳපොළ බිම හෙලයි. කැලණියේ කැමරා ගැලවූ සිසුන් 25ක ගේශිෂ්‍ය භාවය අත්හිටුවේ. සරසවියත් දින නියමයක් නොමැතිව වසා දැමී. සිරියා ගුවන් ප්‍රහාරයකින් තුර්කි සෙබළුන් 33ක් මරුට. මුලින්ම දේශීය පුවත්. ඇමරිකානු මිලිනියම් චැලෙන්ජ් කෝපරේෂන් හෙවත් MCC ගිවිසුම අත්සන් නොකිරීමට කැබිනට් මණ්ඩලය තීරණය කර තිබෙනවා. මෙම ගිවිසුම පිළිබඳ සොයාබැලීමට පත් කළ විද්වත් කමිටුවේ නිර්දේශ මත අදාළ තීරණය ගත් බවයි අමාත්‍යාචාර්ය බන්දුල ගුණවර්ධන මහතා කැබිනට් තීරණ දැනුම් දෙන මාධ්‍ය හමුවේදී සඳහන් කළේ. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම ජාතියේ ජාතික ආරක්ෂාවත් සලකලා දේශීය ජනතාවගේ සිතුම් පැතුම් හා අභිලාෂයන් අනුව යමින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට රටේ ස්වෛරියත්වයට හානිකර වගන්තිමෙයි ඇතුළත් වෙන බවට අතුරු කමිටුව නිර්දේශ කළා තිබෙන නිසා ඒ අත්සන් කිරීම අත්හිටවීමට කැබිනට් මණ්ඩලය තීන්දුව කළා. ඒ තීන්දුව ගැනීම සඳහා අදාළ වූ කලින් පත්කොට තිබූ අතුරු කමිටුවේ අතුරු වාර්තාව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ වැත්තුමා විසින් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරනු ලැබුවා. ඒ අතුරු වාර්තාවේ තිබෙන කරුණු අනුව රටේ ස්වෛරීභාවයේ ස්වාධීනත්වයේ හා ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටළු සහගත තැන් පැවතීම කියන කරුණු කාරණා හේතු කොටගෙන මේ ගිවිසුම අත්සන් නොකිරීමට ගෝඨාභය රාජපක්ෂ මහින්ද රාජපක්ෂ රජය තීරණය කොට තිබෙනවා. ශ්‍රී ලංකා රජය එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලය මගින් ඉදිරිපත් කළ 31 යෝජනාවට සම අනුග්‍රහකත්වයේ දැක්වීමෙන් ඉවත්වීමට ගත් තීරණය එක්සත් රාජධානිය ඇතුළු ශ්‍රී ලංකාව පිළිබඳ කටයුතු කරන මූලික කණ්ඩායමේ අප්‍රසාදයට ලක්ව තිබෙනවා. මූලික කණ්ඩායමට එක්සත් රාජධානිය, කැනඩාව, ජර්මනිය, උතුරු මැසිඩෝනියාව සහ මොන්ටිනිග්‍රෝ යන රටවල් අයත් වෙනවා. එක්සත් රාජධානිය සහ ශ්‍රී ලංකාව පිළිබඳ මූලික කණ්ඩායමේ අනෙකුත් සමාජිකයින් එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයට දන්වා සිටින්නේ 2015 වසරේ 31 යෝජනාවට සම අනුග්‍රහකත්වය ඉල්ලා අස්කර ගැනීමට ශ්‍රී ලංකා රජයගත් තීරණය සහ රජය දක්වන ප්‍රවේශය වෙනස් කිරීම පිළිබඳව කනස්සල්ලයට පත්වන අතර ඒ පිළිබඳව දැඩි අවධානයක් යොමු කරන බවයි. අදාළ සියලු මූලධර්ම ඉදිරියට ගෙන යන ලෙසත් නීතියේ ආධිපත්‍යයට ගරු කරමින් අසාධාරණයට ලක්වුවන්ට සාධාරණයේ ඉටු කිරීම සියලු ජනකොටස් අතර සමගිය මූලික පදනම කරගනිමින් සමෘද්ධිමත් ශ්‍රී ලංකාවක් ගොඩනැගීමට කටයුතු කරන ලෙසත් ශ්‍රී ලංකාවෙන් ඉල්ලා සිටින බව ඔවුන් පවසනවා. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලය සහ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් යාන්ත්‍රණය අඛණ්ඩව සහයෝගයෙන් හා සංවාදයක යෙදෙන ලෙස ශ්‍රී ලංකාව පිළිබඳ වූ මූලික කණ්ඩායම වැඩිදුරටත් ඉල්ලා සිටිනවා. මේ අතර ජිනීවාහි රැඳී සිටින විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා අද දිනේදී මානව හිමිකම් කොමසාරිස් මිෂෙල් බැචලේ මහත්මිය හමු වී තවදුරටත් සාකච්ඡා කිරීමට නියමිත බව ජිනීවාහි රැඳී සිටින ශ්‍රී ලංකා නිත්‍ය දූත මණ්ඩලය පවසනවා. තවද අමාත්‍යවරයා ජිනීවාහි එක්සත් ජාතීන්ගේ කාර්යාලය, ජාත්‍යන්තර කම්කරු සංවිධානය හා සංක්‍රමණ සඳහා වූ ජාත්‍යන්තර සංවිධානය යන ආයතනවල අධ්‍යක්ෂ ජෙනරාල්වරුන් සහ අන්තර් පාර්ලිමේන්තු සංගමයේ මහලේකම්වරයා හමුවීමටද නියමිතව තිබෙනවා. අපේ රටට මානව හිමිකම් පිළිබඳ උපදෙස් දෙන්න විදේශිකයන්ට නොහැකි බව ජනතා විමුක්ති පෙරමුණ පවසනවා. එය රජයේ වගකීමක් බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා පවසන්නේ. ජනතා විමුක්ති පෙරමුණේ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මෙම අදහස් පළ කළා. ජිනීවා මානව හිමිකම් කවුන්සිලයට 31 යෝජනාවේ මෛත්‍රී රනිල් ආණ්ඩුව එදා ඒක ඉදිරිපත් කරේ ඇමරිකා එක්සත් ජනපදය සහ ශ්‍රී ලංකාව සම අනුග්‍රහත්වයේ දක්වන යෝජනාවක් විදිහට. තා විමුක්ති පෙරමුණ විදිහට ඉතා පැහැදිලිව අවධාරණය කරා ඒක වැරදි, ඒක නොකළ යුතු දෙයක්, එය ජයග්‍රහණයක් නෙමෙයි පරාදයක් කියලා. අපි සම්මන්ත්‍රණ පවා පවත්වල රටපුරා ජිනීවාවලදී පවා ශ්‍රී ලාංකිකයන් එහි ඉන්න ශ්‍රී ලංකාව පවා දැනුවත් කරා මේ අපි කරගන්නේ ඇමරිකා එක්සත් ජනපදයත් එක්ක එකතු වෙලා ඒ අධිරාජ්‍යවාදී උගුලේ රට හිර කිරීමක් කියන. ඒ නිසා එදත් ඒ ආණ්ඩුව බරපතල වැරද්දක් කරා.
අදදිනීදී දිවයිනේ බොහෝ ප්‍රදේශවලට වැසි නොමැති කාලගුණ තත්ත්වයක් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර ආපදා කළමනාකරණ අමාත්‍යාංශය පවසන්නේ නිසි වෛද්‍ය උපදෙස් පිළිපැදීම මගින් අධික උෂ්ණත්වයේ නැතිවිය හැකි අහිතකර බලපෑම් වළක්වා ගත හැකි බවයි. වියලි කාලගුණයක් පැවතියද සබරගමුව පළාතේත් ගාල්ල මාතර අම්පාර සහ මඩකලපුව දිස්ත්‍රික්කවලත් ස්ථාන කිහිපයක පස්වරුවේ වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. හම්බන්තොට මොනරාගල හා මන්නාරම දිස්ත්‍රික්කවල සුළඟේ වේගය විටින් විට පැයට කිලෝමීටර් 40 දක්වා වැඩි විය හැකි බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කරන්නේ. මේ අතර නිවේදනයක් නිකුත් කරන සෞඛ්‍ය කාර්යංශයේ මාතෘ හා ළමා රෝග හා මරණ පිළිබඳ ජාතික වැඩසටහන් කළමනාකරු ප්‍රජා වෛද්‍ය විශේෂඥ කපිල ජයරත්න මහතා පවසන්නේ අධික උෂ්ණත්වයෙන් මිනිස් සිරුරට සිදුවිය හැකි අහිතකර බලපෑම් පිළිබඳ ලබා දෙන උපදෙස් පිළිපැදිය යුතු බවයි. වයස අවුරුදු 4ට අඩු දරුවන් සහ 65ට වැඩි වූවන් තරබාරු පුද්ගලයින් අධික ලෙස කය වෙහෙසන අය සහ රෝගී පුද්ගලයින් විශේෂයෙන් ප්‍රවේශම් විය යුතු බව ඔහු පවසනවා. වෙනදාට වඩා වැඩිපුර ජලය පානය කිරීමද අත්‍යවශ්‍ය වනවා. උණුසුම් ආහාර හෝ දියර විශේෂයෙන් උණු තේ ගැනීම පාලනය කළ යුතුයි. අධික රස්නයට හෝ හිරු රශ්මියට නිරාවරණය නොවිය යුතු බවද අවධාරණය කෙරෙනවා. ලදරුවන්ට සැහැල්ලු ඇඳුම් අන්දවා සිසිල් ස්ථානවල තබා නිතර දියර වර්ග ලබා දීම අත්‍යවශ්‍ය වෙනවා. ඔවුන්ට උණුසුම් ආහාර හෝ දියර ලබා නොදිය යුතු බවයි අවධාරණය කෙරෙන්නේ. කය වෙහෙසවන අවස්ථාවලදී අධික තෙහෙට්ටුවක් පපුවේ ගැස්මක් හෝ හුස්ම ගැනීමේ අපහසුතාවක් ඇත්නම් වහාම සෙවන ඇති සිසිල් ස්ථානයක විවේක ගත යුතුයි. හිසේ බරගතියක් හෝ ක්ලාන්තියක් ඇත්නම් සෙසු අයට දැන්විය යුතු බවයි සෞඛ්‍යංශ පෙන්වා දෙන්නේ. හිරු රශ්මියට සම රතු විය හැකි සන්ක්‍රීම් මගින් ඒවා වළක්වා ගත හැකිය. මස්පිඩු පෙරලීම් ඇති වූ විට ලවණ සහිත දියර බීම සහ විවේකීව සිටීම කළ යුතුයි. එහෙත් පැයක් ඇතුළත යථා තත්ත්වයට පත් නොවේ නම් වෛද්‍යවරයෙකු වෙත යා යුතු බවයි ප්‍රජා වෛද්‍ය විශේෂඥ කපිල ජයරත්න මහතා වැඩිදුරටත් අවධාරණය කරන්නේ. කොරෝනා හෙවත් COVID-19 වෛරසය හේතුවෙන් ඇමරිකාවේ යුරෝපයේ සහ ආසියාවේ කොටස් වෙළඳපොළ සීග්‍ර ලෙස පහත වැටී තිබෙනවා. ඇමරිකාවේ ඩව් ජෝන්ස් කොටස් වෙළඳපොළ කඩා වැටි ඇත්තේ ඉතිහාසයේ පළමු වරටයි. මේ අතර වෛරසය ආසාදනය වීම පිළිබඳ තවත් රටවල් 4කින් වාර්තා වෙනවා. ඒ නෙදර්ලන්තයේ උතුරු අයර්ලන්තයෙන් සහ නවසීලන්තයෙන් එවැගේම නයිජීරියාවෙන්. නව කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය තීරණාත්මක අවස්ථාවකට පැමිණ සිටින බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධානී ටෙඩ්‍රොස් අඩනම් පවසනවා. වෛරසය ආසාදනයෙන් මියගිය සංඛ්‍යාව 2858ක්. ආසාදනය වූ සංඛ්‍යාව 83380ක්. දකුණු කොරියාවෙන් මේ වන විට මරණ 13ක් වාර්තා වනවා. චීනයට පසුව වැඩිම බලපෑමක් එල්ල වූ රට දකුණු කොරියාවයි. එහි ආසාදිතයින් සංඛ්‍යාව 2022ක්. ගතෝ පැය 24 තුළ දකුණු කොරියාවේ නව ආසාදිතයන් ලෙස හඳුනාගත් සංඛ්‍යාව 256ක්. ආසාදිතයින් වැඩිම පිරිසක් හඳුනාගෙන ඇත්තේ තේගු නගරයෙන්. COVID-19 වෛරසය ආසාදිතව සුවය ලබා යලිත්ම රෝගීට ගොදුරු කාන්තාවක පිළිබඳ තොරතුරක් වාර්තා වන්නේ ජපානයෙන්. එරට තුළ COVID-19 ආසාදිතයින් සංඛ්‍යාව 900ක් මවනවා. ජපානයේ සියලුම පාසල් වසා දැමීමටද තීරණය කර තිබෙනවා. ඉරානය තුළ කොරෝනා මරණ සංඛ්‍යාව 26ක්. ආසාදිතයින් සංඛ්‍යාව 270ක් පමණ වනවා. ඉරාන උප ජනාධිපතිවරයෙකුද කොරෝනා වෛරසයට ගොදුරු වී සිටිනවා. පසුගියදා වාර්තා වුණේ එරට නියෝජ්‍ය සෞඛ්‍ය අමතිවරයාටද වෛරසය ආසාදනය වී ඇති බවයි. ඉතාලියෙන් මරණ 17ක් වාර්තා වනවා. ආසාදිතයින් සංඛ්‍යාව 650ක්. කැලණිය විශ්වවිද්‍යාලයේ CCTV කැමරා ගැලවීමේ සිද්ධියට සම්බන්ධ බවට හඳුනාගත් සිසුන් 25 දෙනෙකුගේ ශිෂ්‍ය භාවය වසර දෙකකට අහෝසි කර තිබෙනවා. ඒ අනුව ඔවුන්ට වසර දෙකක පන්ති තහනමක් ක්‍රියාත්මක කිරීමටයි විශ්වවිද්‍යාල පාලනාධිකාරිය තීරණය කර ඇත්තේ. ඊට අදාළ ඉදිරි පරීක්ෂණද ක්‍රියාත්මකයි. ගලවා ඇති CCTV කැමරා කඩිනමින් යළි සවිකිරීමටද පියවරගෙන තිබෙනවා. මේ අතර කැලණිය විශ්වවිද්‍යාලයේ දළුගම පරිශ්‍රයේ තාවකාලිකව වසා දමා තිබෙනවා. 2017-2018 අධ්‍යයන වර්ෂයේ හෙට දිනෙන් අවසන් වන බැවින් හෙට පෙරවරු 8 සිට කැලණිය විශ්වවිද්‍යාලයේ දළුගම පරිශ්‍රය සියලුම සිසුන්ට තහනම් ප්‍රදේශයක් බවට ප්‍රකාශයට පත් කර තිබෙනවා. ඒ අනුව හෙට පෙරවරු 8ට පෙර සියලු සිසුන් නේවාසිකාගාරවලින් ඉවත් විය යුතු බවයි පාලනාධිකාරිය අවධාරණය කරන්නේ. සතියන්ත පශ්චාත් උපාධි පාඨමාලා, ඩිප්ලෝමා, සහතික පත්‍ර ආදී සියලුම පාඨමාලා සහ ඊට අදාළ විභාගද නැවත දැනුම් දෙනතුරු නොපැවැත්වෙන බවයි කැලණිය විශ්වවිද්‍යාලීය පාලනාධිකාරිය නිවේදනය කරන්නේ. මේ අතර CCTV ගැලවීමේ සිද්ධිය සම්බන්ධයෙන් සිසුන් කිහිප දෙනෙකු මේ වන විට රක්ෂිත බන්ධනාගාරගත කර සිටිනවා.
රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ නිකුත් කර ඇති දින 180ක සේවා කාලයට අදාළ චක්‍රලේඛයේ පරිදි සුදුසුකම් සපුරා ඇති අයට රැකියා ලබා දීමට හැකි බව රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා පවසනවා. ජනාධිපති ලේකම් කාර්යාලය අසල උද්ඝෝෂණයක නිරත වී සිටි ජාතික නිවාස සංවර්ධන අධිකාරියේ රැකියා අහිමි වූ පිරිසක් සමග කළ සාකච්ඡාවකදී ඒ මහතා මේ බව කියා සිටියේ. ඒ අයට දේශපාලනය කරපු කණ්ඩායම. ගරුවැමතුමා තවත් එතුමාට ඡන්දයක් නෙවෙයි. හම්බන්තොට ශ්‍රීකේ ඡන්දයක් හදන්න තියන්නේත් නැහැ. අපි මේ ජොබ් එක තිබුණත් නැහැ. ඒක අපේ ජීවිතේ අනාතක. නැහැ මෙහෙමයි දේශපාලනඥයෙක්ට තියෙන සුසුකම උපාධියට වඩා සංවේදීකම. දේශපාලනඥයෙක්ගේ සුසුකම් වල තියෙන ප්‍රධානම දේ අනිත් මිනිහාගේ දුක දකින්න ඕන. ඒක තමයි මේ මිනිස්සු අපි ගැන බලයි කියලා දාස් ගණන් ලක්ෂ ගණන් ඡන්දෙ දෙන්නේ. අපි ওই 2081 ගැනම නැවත සමාලෝචනයක් කරලා ඒ සමාලෝචනයෙන් අහුවෙන යම්කිසි ප්‍රමාණයක් ඉන්නවා නම් ඒ ප්‍රමාණයට දීම ගැන අපිට තීන්දුවක් අනිවාර්යයෙන්ම දෙන්න පුළුවන් ඒ කාල සීමාවට. අනිත් එක තමයි එහෙම නොවුනත් රැකියාව ඕනාය කියගෙන අය ඉන්නවා නම් අපිට දෙන්න පුළුවන් ඒගොල්ලන්ට නැවත කොන්ත්‍රාත් කාල සීමාව තුළ වැඩ කරන් යන්න. අගමැතිතුමයි ජනාධිපතිතුමයි පැහැදිලිවම කියලා තියෙනවා දැන් මේගොල්ලොන්ට ඉතින් කාවත් අනාථ කරන්න නැතුව වැඩපිළිවෙලක් හදන්න කියලා. රටේ සංවර්ධනයට ඕන කරන ශ්‍රමයනේ මේ තැන් තැන්වල රස්තිය අදුවෙන්නේ. ඒ කියන්නේ මේගොල්ලන්ට ඕන කරන්නේ කලින් වෙච්ච වැරද්ද අපිත් කෙරුවා කියලා ඒ වැරද්ද අවුරුදු පහ තුළ සමනය කරගන්න. ඒ නිසා අපිට පුළුවන් ඒ වැරද්ද නිවැරදි කරලා දෙන්න. නිවැරදි කිරීම තුළ ඔයාලගේ රස්සාවල් සුරක්ෂිතයි. ශ්‍රී ලංකාව හා ප්‍රංශය අතර සබඳතා වර්ධනය කර ගැනීමට දෙරටම එකඟත්වය පළ කර තිබෙනවා. ප්‍රංශ විදේශ කටයුතු අමාත්‍යාංශයේ ආසියා සහ සාගර කලාපියංශයේ ප්‍රධානි තියරි මැතිව මහතා රාජ්‍ය අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහතා හමු අවස්ථාවේදී මේ බව අවධාරණය කෙරුණා. ඉන්දියා සාගර කලාපයේ භූගෝලීය හා දේශගුණික කරුණු පිළිබඳවද මෙහිදී සාකච්ඡා කර තිබෙනවා. දේශගුණික විපර්යාස පිළිබඳ පැරිස් ගිවිසුමේ ක්‍රියාකාරී සැලැස්මට දෙරටම අඛණ්ඩව කැපවෙන බවටද මෙහිදී එකඟත්වයක් ඇති වුණා. විදේශ කටයුතු අමාත්‍යාංශයේ නිලධාරීන් පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. පසුගිය රජයේ දුර්වල කළමනාකරණය හේතුවෙන් පාඩු ලැබූ ලංකා සීනි සමාගම අද වන විට ලාභ ලැබෙන තත්ත්වයට පත් ඇති බව රාජ්‍ය අමාත්‍ය ජානක වකුඹර මහතා පවසනවා. මාධ්‍ය හමුවකට එක්වමින් මේ මහතා මේ බව කියා සිටියා. පැල්ලත සීනි සමාගම පාඩු ලැබපු ආයතනයක්. ඒ වගේම සෙවනගලත් පාඩු ලබන්න පටන් ගත්. කිසිම කළමනාකරණයක් ඒවැ තිබුණේ නැහැ. ඒ ගොවියන්ට කිසිම සහනයක් පහුගිය කාලේ ලැබුණේ නැහැ. ඒ වගේම සේවකයන්ට සහනයක් ලැබුණෙත් නැහැ. මේ ආයතන දෙකම විකුණන්න ඕන නිසා හිටපු ඇමතිවරු හැදුවේ පාඩු ලබන ආයතනයක් කියලා මේක විකුණන්න. හැබැයි අතිගරු ජනාධිපතිතුමා බලයට පත් වුණාට පස්සේ අපේ අමාත්‍යංශයේ යටතේ අපි මේක ලාභ ලබන ආයතනයක් බවට පත් කරන්න අද අවශ්‍ය කටයුතු කරලා තියෙනවා. අපට අද පුළුවන්කමක් ලැබිලා තියෙනවා ඒ ආයතන ඉන්න අවුරුදු පහට වැඩි සියලුම සේවකයන් අපි මාර්තු මාසේ පළවෙනිදා එයයි ස්ථිර කරනවා. අපේ උග්ගවියෝ රාශියක් ඉන 10000ක් විතර පිරිස සියලුම ගොවියන්ට අපි මෙට්‍රික් ටන් එකකට රුපියල් 500 ගානේ වැඩි කරනවා. ඒකෙන් විශාල ආදායමක් තවත් හොයා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. හැම ආයතනෙම පාඩු ලබන්න කටයුතු කරේ මේ හිටපු පාලක පිරිස. අපිට පුළුවන් වුණා මිලියන 1500කට වැඩි පාඩුවක් තිබුණා මේ ලංකා සීනි සමාගමේ. ඒ පාඩුව නැති කරලා මේක ලාභ ලබන ආයතනයක් බවට පත් කළා. ගොවියටත් සේවකින්ටත් මේ රටේ සෑම කෙනෙකුටම ඒ පිළිබඳව හිතන්න පුළුවන් වැඩපිළිවෙලක් අපි හදන්න කටයුතු කරලා තියෙනවා. කොළඹ දිස්ත්‍රික් සංවර්ධන කමිටු රැස්වීම එම කමිටු සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. කොළඹ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ පැවති මෙම සංවර්ධන කමිටු රැස්වීමේදී දැනට ක්‍රියාත්මක ව්‍යාපෘතිවල ප්‍රගතිය සමාලෝචනය කෙරුණා. රාජ්‍ය අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත, කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප් යසරත්න යන මහත්වරුන්ද දිස්ත්‍රික්කයේ රාජ්‍ය ආයතනවල නිලධාරීන්ද ඊට එක්ව සිටියා. අද දිනේදී අපි විශේෂයෙන්ම කොළඹ නගරයේ තිබෙන වාහන තදබදය විසඳීම සඳහා අවශ්‍ය ආයතනත් එක්ක සාකච්ඡා කරලා වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීමේ සාකච්ඡා පැවැත්වුවා වගේම තීරණ ගනු ලැබුවා. ඒ අතර මෝදර අලුත් මාවත පළල් කිරීම, වැල්ලවත්ත රෙදිමෝලාසල දැනට තිබෙන පාලමේ පටුභාවය නිසා තිබෙන වාහන තදබදය අවම කිරීම සඳහා ඒ පාලම තව සතියකින් පුළුල් කිරීමට කටයුතු ආරම්භ කිරීම, ඒ වගේම වැල්ලවත්ත මුහුදුබඩ දුම්රිය මාර්ගයේ පුළුල් කිරීම, ඒ වගේම මාර්ග තදබදය අඩු කිරීම සඳහා
විශේෂයෙන්ම කොළඹ වරාය ආශ්‍රිතව කන්ටේනර් ගමන් කිරීම නිසා ඇතිවන තදබදයට විසඳුම් ලෙස වරාය අධිකාරියත් රේගු දෙපාර්තමේන්තුවත් ශ්‍රී ලංකා පොලිසියත් කොළඹ මහනගර සභාවත් සම්බන්ධ කරගෙන වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්නත් අවශ්‍ය තීන්දුව තීරණ ගන්න ලැබුවා. කතානායක කරු ජයසූරිය මහතාගේ ජීවන චරිතාපදානය ඇතුළත් කරු ජයසූරිය කෘතිය එළිදැක්වීම බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී සිදු වුණා. නිහල් ජගත්චන්ද්‍ර රචිත මෙම කෘතියට කතානායක කරු ජයසූරිය මහතාගේ ජීවිත කතාවේ සියලු තොරතුරු ඇතුළත්. එය එළිදැක්වීමේ අවස්ථාවට එක්ව සිටි යොවුන් පාර්ලිමේන්තුවේ මැති ඇමතිවරුන්ට කතානායක කරු ජයසූරිය මහතා අතින් කෘතිය ප්‍රදානය කෙරුණා. මහජන නියෝජිතයින් විද්වතුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. දැන් පුවත් කිහිපයක් ලොහුඩින්. වඩුකාර්මිකයන්ගේ ගැටලුවලට කඩිනම් විසඳුම් ලබා දෙන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. මොරටුව ප්‍රදේශයේ වඩුකාර්මිකයන්ගේ ගැටලු පිළිබඳ සාකච්ඡාවකදී අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. රාජ්‍ය දව සංස්ථාව කාර්මික සංවර්ධන මණ්ඩලය ආයෝජන මණ්ඩලය සහ කාර්මික සංවර්ධන අධිකාරිය යන රාජ්‍ය ආයතනවල නිලධාරීන්ද මෙම සාකච්ඡාවට එක්ව සිටියා. ශ්‍රී ලංකා වෘත්තීය පුහුණු අධිකාරිය සහ සීමා සහිත රත්නාලංකා ආරක්ෂක ආයතනය අතර අවබෝධතා කිවිසුමක් කොළඹදී අත්සන් තැබුණා. පුද්ගලික ආරක්ෂක ක්ෂේත්‍රයට යොමු වීමට සිටින අය වෙනුවෙන් විධිමත් පුහුණු පාඨමාලාවක් ආරම්භ කිරීමට අදාළවයි එම කිවිසුමට අත්සන් තැබුණේ. ETI තැන්පත්කරුවන් වෙනුවෙන් සාධාරණයේ ඉටුකරන ලෙස ඉල්ලා සත්‍යග්‍රහයක් බොරැල්ලේ පිහිටි එම ආයතනයේදී ආරම්භ කෙරුණා. ETI තැන්පත්කරුවන්ට සහන සැලසීමට වත්මන් රජයට මැදිහත් වන ලෙසයි ඔවුන් ඉල්ලා සිටින්නේ. රෝහණු විශ්වවිද්‍යාලයේ වෛද්‍ය ශිෂ්‍ය ක්‍රියාකාරී කමිටුව කොළඹදී මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. රජයේ වෛද්‍ය පීඨ ශිෂ්‍ය දෙමාපිය සංගමයේ නියෝජිතයන්ද ඊට එක්ව සිටියා. ශ්‍රී ලංකාවේ අනාගත බැංකු ක්ෂේත්‍රයේ ඩිජිටල් පෙරළිය නමින් දේශනයක් රාජකීය පීඨී මහ බැංකු විදුපියසේදී පැවැත්තුණා. කැලණි විශ්වවිද්‍යාලයේ වාණිජ හා කළමනාකරණ පීඨයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය සී නාලක වික්‍රමසිංහ මහතායි එම දේශනයේ පැවැත්වුවේ. මහ බැංකුවේ නියෝජ්‍ය අධිපති KMM සිරිවර්ධන, සහකාර අධිපති RAA ජයලත්න මහතුරුන්ද මෙම අවස්ථාවට එක්ුණා. ස්වාමින් වහන්සේ 75 විශේෂ දානමය පින්කමක් මාදිවෙල ශ්‍රී ඥානানন্দ බෞද්ධ මධ්‍යස්ථානයේදී පැවැත්ුණා. උඩරට අමරපුර මහානිකායේ අනුනායක මාදිවෙල ශ්‍රී ඥානানন্দ බෞද්ධ මධ්‍යස්ථානාධිපති පූජ්‍ය නිකපොත චන්ද්‍රජෝති ස්වාමින් වහන්සේගේ දෙමාපියන් වෙත පින් පැමිණීමේ අරමුණුයි පින්කම සිදු කෙරුණේ. මාපිය වන්දනා බෞද්ධ මන්දිරයේ විවෘත කිරීමද මීට සමගාමීව සිදු කෙරුණා. හිටපු කථානායක විජමු ලොකුබණ්ඩාර මහතා ඇතුළු ගිහි පැවිදි විශාල පිරිසක් මෙම පින්කමට සහභාගී වුණා. පදවිය බෝගස්වැව අරුණගම ශෛලතලාරාමේ ඉදිකෙරුණු නව චෛත්‍යයේ නිදන් තැන්පත් කිරීම මහසංගරත්න ඇතුළු ගිහි පැවිදි විශාල පිරිසකගේ සහභාගිත්වයෙන් සිදු කෙරුණා. ඩුබාහි සේවයේ නියුතු කැලුම් සුජිත් මහතාගේ පෞද්ගලික ධන පරිත්‍යාගයෙනුයි පින්කම සිදු කෙරුණේ. විහාරාධිපති පූජ්‍ය වැලිඔය මහේශාලංකාර ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි පින්කම පැවැත්තුණා. සම්මානනීය ටෙලිනාට්‍ය අධ්‍යක්ෂ හා තිරරචක තුසිතත සිල්වාගේ දෙවැනි වේදිකා නාට්‍ය නිර්මාණය වන යතුරු හිරෙන් බලන්නෙහි මුහුරත් උළෙල පසුකේදා පැවැත්තුණා. ඒ මහාචාර්ය ප්‍රනිත් අවේසුන්දර මහතා සහ කලාකරුවන් රැසකගේ සහභාගීත්වයෙන් මෙම නාට්‍යයේ පිටපත රචනා කර ඇත්තේ රාජ සම්මානලාභී ලේඛකයෙකු හා පරිවර්තකයෙකු වන කුමාර සිරිවර්ධනයි. ලබන මේ මාසයේ සිට යතුරු හිරෙන් බලන්න වේදිකා නාට්‍ය වේදිකාගත වීමට නියමිතයි. එත් සමගින් සදින් රූපහණි මධ්‍යහන පුවත් විකාශය නිමවට පත්වනවා. ඔබට සුබ දවසක්. www.ipnnews.lk